ආයිබෝවන් සුබ නවවසරක් සියලු දෙනාටම අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා විශ්ව සරණේ YouTube නාලිකාව වෙත. වාසනාවන්ත පින්වන්ත කටක ලග්න හිමියන්ට මේ 2024 වසර කොහොමද කියලා බලන්න අපි දැන් සූදානම් වෙන්නේ. ඉතින් අපේ YouTube නාලිකාව අමතක කරන්න එපා. subscribe කරන්න. ඒකම ඔයාලට තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න. like කරන්න. අපේ අලුත් වැඩසටහන් ගෙන්න ගන්න බෙල් අයිකනේ ක්ලික් කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වාසනාවන්ත පින්වන්ත කටක ලග්න හිමියන් 2024 වසර ආරම්භ කරන්නේ කුජ ග්‍රහයා රවිත් එක්ක 6 වෙන්නේ සිටියේදී. ඒ වගේම සිකුරු බුදේ එක්ක 5 වෙන්නේත් සෙනසුරු 8 වෙන්නේත් ගුරු 10 වෙන්නේ සිටියේදී. රාහු ඉන්නේ 9 වෙන්නේ. එතකොට කේතු ඉන්නේ 3 වෙන්නේ. ලග්නාධිපති චන්ද්‍රයා ඉන්නේ 2 වෙන්නේ. ලග්නාධිපති චන්ද්‍රයා දවස් 2කමාරකට වරක් රාශි චක්‍රයේ එක් රාශියක් පහු කරනවා. මාසයක් යනකොට රාශි වලල්ලේ සීළු රාශි පහු කරගෙන යනවා. ඉතින් මේ අවුරුදු පුරාම චන්ද්‍රයා සුබ රාශිගතව ඉන්න හැම කාලයකම ඔයාට ජයයි. ඇත්තෙන්ම පින්වන්ත කටක ලග්න හිමියන්ට ධාන්‍ය මිල මුදල් ලැබෙන ව්‍යාපාර කර්මාන්ත ටිකක් අඩපණ වෙලා තිබුණේ ගිය අවුරුද්දේ. ඒවයේ කිසි ප්‍රගතියක් ගිය අවුරුද්ද පුරාම තිබුණේ නැහැ. ඒත් මේ අවුරුද්ද පටන් ගන්න ඕන අලුත් විදියට හිතලා, අලුත් ක්‍රම සහ විදි, අලුත් නිෂ්පාදන, අලුත් ව්‍යාපාර, අලුත් කර්මාන්ත කරන්න. ලෝකේ කරන්න අමාරුම දේ තමයි මේ වෙනස් වීම. ඒ වුණාට වෙනස් වෙන්නේ නැත්තම් Tamanට ලැබෙන්නේ අර පෙර තිබුණු උත්තරේමනේ. ඒ හින්දා ඔන්න කටක ලග්න හිමියන්ට මේ පාර අලුත් වෙන්න, වෙනස් වෙන්න, අලුත් නිෂ්පාදන සමාදගත කරන්න වෙනවා. අන්න ඒකට අවශ්‍ය පසුබිම 2024 වසරේ ඔයාට ග්‍රහ මණ්ඩලයේම උදව් කරනවා. අන්න ඒකට අවශ්‍ය පසුබිම 2024 වසරේ ඇති වෙන්නේ ඔයාගේ හොඳ කාලේ ලැබලා හින්දා ග්‍රහ මණ්ඩලයම ඔයාට උදව් කරයි ඒ ජයග්‍රහණයට යන්න. ඒ වගේම අලුතින් ගයක් හදන්න හිතෙනවා නම්, එහෙම නැත්නම් අලුත් ගෙදරට යන්න හිතෙනවා නම්, අලුත් තියෙනගේ අලුත් වෙනුමක් ගන්න හිතෙනවා නම් මේ අවුරුද්ද එකටත් හිතන්න ඕන කාලේ හොඳයි. හොඳ දිනවකවානු අරගෙන පටන් ගන්නකො බලන්න. සාර්ථක වෙනවා අනිවාර්යයෙන්ම. දැනට තියෙන පරණ වාහනේ අලුත් කරන්න නම් අනිවාර්යයෙන්ම වෙයි. ඒකට සුදුසු කාලය මේ 2020 අවුරුද්ද. ඒ ගනුදෙනුවෙන් ඔයාට ජයක් ලැබෙයි. අතමිට සරු වෙන වසරක් වගේම යාළු මිත්‍රයොත් වැඩි වෙන වසරක්. ඉතින් මේ හැම කටයුත්තකම ඔයාට මේ යාළු මිත්‍රයොත් දෙමළන්ගේ දෙමව්පියොත් සියලු දෙනාම උදව් කරන තත්ත්වයක් තමයි පේන්න තියෙන්නේ. විනෝදයට රට පුරා ඇවිදින්න හිතන කාලේ ඒවට වැඩිපුර වියදම් වුණාට ප්‍රවේශමෙන් ඕනම දෙයක් වැඩිපුර හොඳ නෑනේ. ඉතින් ඔයාගේ තියෙන හැකියාව වර්ණවත් කරන රැකියාව නැත්තම් අනිවාර්යයෙන්ම මේ අවුරුද්දේ ඔයාගේ හැකියාව අනුව රැකියාවක් ලැබේ. රස්සාව කරනවා නම් මේ රස්සාවේ තිබිච්ච කැපිලි කෙටිලි අඩු වෙලා හොඳ ප්‍රබෝධයකින් උදේට රස්සාවට යන කාලය ඇවිල්ලා. රස්සාව මාරු කරන නිතර හිතට තිබුණට ආයෙත් හේම හිතන්න අමාරුයි. මේක තමයි මගේ හොඳම රස්සාව කියලා හිතයි. ඔයාට විදේශ රැකියාවකට යනවා නම් ඒකට අයිදුම් පත්‍රයක් යොමු කරන්න පුළුවන්. ඔන්න ඉතින් මේ අවුරුද්දේ මැයි මාසේ මංගල නැකත් ගොඩයි. ආදරවන්තයන්ට පෝරුවේ නැගලා අලුත් ජීවිතයක් ආරම්භ කරන්න තිබිච්ච හීනේ සැබෑ වෙන්න යන්නේ.
දෙන්නට දෙන්න ආදරේ කියලා පෝරුවේ නගින්න හොඳම කාලය ඇවිල්ලා. ගෙදර දොරේ දෙන්න දෙමාළන්ගේ ආදරයත් වැඩි වෙන්නයි යන්නේ. තරහ වෙලා ආක බලපු නෝන මහත්තයා ආයෙත් hina වෙලා ආදරෙන් සලකාවි. ගෙදර යනකොට යාස කරන රස කැවිලි පාසලයක් අරන් යන නම් අමතක කරන්න එපා. එහෙම අරන් ගියාම ඔයාට ආදරේ දෙගුණ තෙගුණ වෙලා හම්බ වෙයි. 2024 ජූනි මාසයෙන් පස්සේ වගේ සෞඛ්‍යයට එච්චර හොඳ නැහැ. ලිය ගමන් වේගවත් වෙයි. කිපෙන්න එපා. තරහ ගන්න එපා. රණ්ඩු සොරුවල් කරන්න යන්න එපා. කොහොමත් නීති විරෝධී වැඩවලින් නම් ඔයාට සුගතියක් වෙන්නේ නැහැ. ඉතින් 2024 වසර සුබ වසරක් කරගන්නට ඔයාට ආගම දහමේ පීඨ ලැබේවි. ආගමානුකූලව ජීවත් වෙන්න ඔයාට ඔයාව ධර්මය ආරක්ෂා කරાવી. සුබ නව වසරක් සිදු වෙනාටම ඒ අපේ ප්‍රාර්ථනාව.